සුබ දවසක් හැම දිනාටම Ganu Jay YouTube channel එකට ඔයාලා වදත් සුපුරුදු විදිහට සාදරයෙන් පිළිගන්නවා. කුඩා ඉඩමක එහෙමත් නැත්නම් සීමිත ඉඩක නිවසක් plan කරන්න. එහෙමත් නැත්නම් design කරන්නේ කොහොමද කියලා මගේ කලින් episodes කීපයකින්ම ඔයාට පැහැදිලි කළා. අද මම ඔයාට පැහැදිලි කරන්න හිතුවා ටිකක් ඉඩ තියෙන ඉඩමක විශාලත්වයෙන් ටිකක් වැඩි ඉඩමක ලස්සන නිර්මාණයක් නිදහසේ කොහොමද සැලසුම් කරන්න කියලා. ඇත්තටම මේ ඩිසයින් එක මේ දවස්වල කරගෙන යන නිර්මාණයක්. ඒ ඉඩමේ ඡායාරූපත් එක්කම ඩ්‍රෝවිං එකත් අරගෙන මේ ඩිසයින් එක ගැන ඔයාට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. මේ නිවසේ සැලැස්ම නිර්මාණය කරන්න කලින් නිවසේ හිමිකරු විසින් යෝජනා කළා ග්‍රවුන්ඩ් ෆ්ලෝ එකට. එහෙමත් නැත්නම් බිම් මහලට බෙඩ්රූම්ස් 3ක්, ලිවිං, ඩයිනිං සහ බාත්රූම් 2ක් අවශ්‍ය බව. බෙඩ්රූම්ස් 3න් එක බෙඩ්රූම් එකක් මාස්ටර් සූට් එක. ඒ වගේම නිවස තුලට බෙඩ්රූම් 2ක් එන්න ඕනේ. තව එක බෙඩ්රූම් එකක් නිවසෙන් පිටත පිහිටන්න ඕනේ කියලා. ඒක විසිටර්ස් රූම් එකක් විදිහට තමයි භාවිතා වෙන්නේ. ඒ කියන්නේ පැරණි ගෙවල් වල ඔයා දැකලා තියෙනවා ස්තෝපු කාමරය කියලා කාමරයක් අපි වෙනම එළියෙන් නිර්මාණය කරනවා. ඔන්න ඔය concept එක තමයි එයාට අවශ්‍ය වෙලා තිබුණේ. අනිත් කාරණාව තමයි ඉඩමේ හොඳට ඉඩ තියෙන නිසා කාපෝච් එකක් නිවසට ඇටච් කරන්නේ නැතිව. ඒ කියන්නේ නිවසට සම්බන්ධ කරන්නේ නැතුව නිර්මාණය කරමු කියන කාරණාව. ඒ වගේම තමයි නිවසේ උඩුමහලට ජිම් එකක්. එහෙමත් නැත්නම් ශාරීරික ව්‍යායාම කටයුතු සඳහා වෙනමම කාමරයක් තිබිය යුතු බවත් පැවසුවා. ඒ ජිම් ඒරියා එකට අමතරව ටීවී ලොබි එකක්, බැල්කනි එකක් නිර්මාණය කළාට පස්සේ ඉතුරු ඉඩෙන් බෙඩ්රූම්ස් වලට ඉඩ හරිගස්සන්න ඕන බව සඳහන් කළා. මෙන්න මේ දේවල් තමයි නිවස හිමිකරුට අවශ්‍ය වුණු ප්‍රධානතම අංගයන්. මේ සියලුම අවශ්‍යතා සැලකිල්ලට අරගෙන තමයි ඉඩම පරීක්ෂා කිරීමේ කටයුත්තට සහභාගී වුණේ. ඇත්තටම ඕනෑම නිර්මාණකරුවෙකුට ඉඩම දැක්කේ ගමන්ම ඔවුන්ට අදහසක් එනවා මේ ඉඩමට සුදුසු මොන වගේ නිර්මාණයක්ද. එහෙමත් නැත්නම් මේ නිවස නිර්මාණය කරන්න ඕනේ ඉඩමේ කොයි හරියට වෙන්නද කියන කාරණාව. ඉඩම පරීක්ෂා කිරීමේ කටයුත්තෙන් පස්සේ අයිතිකරු සමග සාකච්ඡා කරලා තීරණයකට ආවා මේ ඉඩමේ කොයි ස්ථානයේද නිවස හදන්න තෝරාගන්නේ. එහෙමත් නැත්නම් මොන ඒරියා එකටද අපි නිවස නිර්මාණය කරන්න කියලා. මේ ඉඩමේ පිහිටීම අනුව ස්වභාවය අනුව මේ නිර්මාණය අපි කොහොමද කරලා තියෙන්නේ කියලා මම ඉස්සරහට ඔයාලට පෙන්නන ෆොටෝස් වලින් එහෙමත් නැත්නම් ඩ්‍රෝවිංස් වලින් මේ ගැන තවත් ඔයාලට පැහැදිලි වේවි. මේ තියෙන ඉඩමේ ප්ලෑන් එක එහෙමත් නැත්නම් සර්වේ ප්ලෑන් එක. මේ දකුණු පැත්තේ ඩ්‍රෝවිං එකෙන් පැහැදිලි වෙන්නේ ඒ සයිට් ප්ලෑන් එකට අනුව එහෙමත් නැත්නම් ඉඩමේ පිහිටීමට අනුව මේ නිවස ඉදි කරන්නේ කොතනද කියන එක. බලන්න මේ සයිට් ප්ලෑන් එකේ තියෙන හැඩය ඒ ආකාරයෙන්ම කිසිදු වෙනසක් කරන්නේ නැතුව අපේ ඩ්‍රෝවිං එකට අරගෙන තියෙනවා. මේ තියෙන්නේ ඉඩමේ ඡායාරූපයක්. ඒ වගේම මේ සම්පූර්ණ ඉඩමේ ඒරියා එක පර්චස් 46.3ක් වෙනවා. මේ ෆොටෝ එකේ ඔයාට පේන ඩිරෙක්ෂන් එකට අනුව ඉඩමේ වම් අත පැත්තට වෙන්න විශාල ගස් කොළන් කිහිපයක් තියෙනවා. ඒ වම් අත පැත්තට මායින් වෙලා තියෙන ඉඩමත් අක්කර ගානක විශාල ඉඩමක්. කාරණා කිහිපයක් හේතු කරගෙන ඉඩමේ වම් අත පැත්තට වෙන්න නිවස ඉදි කරන්න අපි සැලසුම් කළා. එහෙම තීරණය කරන්න පාදක වෙච්ච එක කාරණාවක් තමයි නිවස ඉදි කරාට පස්සේ තියෙන view එක. එහෙමත් නැත්නම් පිටත පෙනුම ලස්සන කරගන්න. ඒ වගේම ඉඩමේ වම් අත පැත්තට වෙන්න නිවස නිර්මාණය කරාම ඒ පැත්තේ තියෙන විශාල ගස් වලින් නිවසට සිසිලසක් වගේම හෙවණක් ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි නිවසේ හිමිකරුට සැලැස්මක් තියෙනවා අනාගතයේදී මේ ඉඩමේ ඉදිරිපස කොටසේ තවත් නිවසක් නිර්මාණය කරන්න. ඒ නිසා ඒ කටයුත්තේදී අවශ්‍ය වෙන පිවිසුම් මාර්ගවලට සහ සීමා මායිම් වලට ඉඩ තියලා තමයි මේ නිර්මාණය මේ විදියට සිද්ධ කරලා තියෙන්නේ. මේ තියෙන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝ ප්ලෑන් එක. එහෙමත් නැත්නම් බිම් මහලේ සැලැස්ම. මේ නිවසේ හිමිකරුට අවශ්‍ය වුණු සියලුම අංගෝපාංගයන් මේ ෆ්ලෝ ප්ලෑන් එක තුල සකස් කරලා තියෙනවා. බලන්න මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලිවිං ඇන්ඩ් ඩයිනිං, කිචන්, බෙඩ්රූම්ස් 3ක්, බාත්රූම් 2ක් අන්තර්ගත වෙලා තියෙනවා. මේ නිවස නිර්මාණය වෙන්නේ මොඩර්න් ටයිප් එකට. ඒ නිසා තමයි ලිවිං, ඩයිනිං ඇන්ඩ් කිචන් කියන ඒකක තුනම ඕපන් කන්සෙප්ට් එකක් විදිහට නිර්මාණය වෙලා තියෙන්නේ. බලන්න මෙතන කෑම මේසයේ තියෙන තැන කිට්ටුවෙන්ම half wall එකක් ගිහිල්ලා ඕපන් පැන්ට්‍රි එකක් ඩිසයින් කරලා තියෙනවා.
ඒ වගේම කිචන් එක ඇතුලේ ස්ටෝර් රූම් එකක් එහෙමත් නැත්නම් පුංචි ගබඩා කාමරයක් නිර්මාණය කරලා තියෙනවා. මේ වීඩියෝ එකේ ඉස්සරහට යනකොට ෆොටෝස් එක්කම මේ concept එක ගැන තවදුරටත් මම පැහැදිලි කරන්නම්. මේ නිවසේ හිමිකරුගේ අවශ්‍යතාවය පරිදි ස්තූපු කාමරයකුත් එළිය පැත්තෙන් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මේ බලන්න මාස්ටර් බෙඩ්රූම් එක ඩිසයින් කරලා තියෙන විදිය. මේ සඳහා වෙනමම ඇටච් බාත්රූම් එකක් නිර්මාණය කරලා තියෙනවා වගේම ඒ කිට්ටුවෙම ඔයාට පේනවා බිත්ති කබඩ්ස් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මාස්ටර් බෙඩ්රූම් එකෙන් එළියට හොඳට ඉඩ තියෙන වෙරන්ඩා එකකුත් නිර්මාණය කරලා තියෙනවා. මේ මාස්ටර් බෙඩ්රූම් එක එහෙමත් නැත්නම් මාස්ටර් සූට් එක නිර්මාණය වුණාට පස්සේ තියෙන විදිය ඔයාට අදහසක් ගන්න ඕන නිසා පැහැදිලි අදහසක් ගන්න ඕන නිසා මම ඡායාරූප කීපයක් ලෑස්ති කරගත්තා. මෙන්න මේ ෆොටෝස් වල තියෙන විදිහට තමයි ඔය නිර්මාණයේ අවසන් ප්‍රතිඵලය අපිට දකින්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ බෙඩ්රූම් එක ඇතුළෙම කොටසක් වෙන් වෙනවා ඇඳුම් පැළඳුම් ආයිත්තම් තියාගන්න වගේම රූපලාවන්‍ය කටයුතු වගේ දේවල් සිද්ධ කරගන්න. තමන් කැමති විදිහට මේ කොටස හරි ගස්ස ගන්න පුළුවන්. අවශ්‍ය නම් දොරක් දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් නිතර එහා මෙහා යන්න පුළුවන් විදිහට ඕපන් තියන්නත් පුළුවන්. මොඩර්න් හවුස් එකක ගොඩක් අය කැමති concept එකක් තමයි American kitchen concept එක. මේ ෆොටෝස් දෙකෙන් ඒ ඩිසයින් එක ගැන ඔයාට හොඳ අදහසක් එයි. මේ තියෙන්නේ ඩයිනින් එකයි කිචන් එකේ එක කොටසකුයි සම්බන්ධ වුණු ස්ථානයක්. මං ඉස්සෙල්ලා පෙන්නපු ඩ්‍රෝවිං එකේ ඒ කියන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් ප්ලෑන් එකේ ඩයිනින් එකයි පැන්ට්‍රි එකයි වෙන් වෙන තැන half wall කියලා ලියලා තියෙනවා. මේ half wall කියලා සඳහන් කරන්නේ අඩි 4ක් විතර උස මෙන්න මේ ෆොටෝ එකේ තියෙනා වගේ පුංචි බිත්තියක්. ඇත්තට මේ උසින් අඩු බිත්තිය separation wall එකක් වගේම මේසයක් විදියටත් භාවිතා වෙනවා. මේ විදියට නිර්මාණය කරාම නිවසට ලස්සන එනවා වගේම ඇහිරිච්ච ගතියක් නැතුව හොඳ ඉඩක් නිවස ඇතුලේ පේන්න ගන්නවා. මේ තියෙන්නේ මම ඉස්සෙල්ලා සඳහන් කරපු කිචන් ස්ටෝර් රූම් එකක ෆොටෝස් දෙකක්. අපි කරපු නිර්මාණයේ කුස්සිය තියෙන තැනට පඩිපෙළේ කොටසක් එහෙමත් නැත්නම් ස්ටෙයාකේස් එකේ උස කොටස අහු වෙනවා. ඇත්තට මේක හොඳ අවස්ථාවක් වුණා මෙන්න මේ වගේ පුංචි ස්ටෝර් රූම් එකක් ඩිසයින් කරන්න. මේ විදිහේ පුංචි ස්ටෝර් රූම් එකක් කුස්සිය ඇතුලේ නිර්මාණය කරගත්තම ඔයාට තියෙන වාසිය තමයි කුස්සිය භාවිතයට ගන්න බඩු මුට්ටු වලින් විශාල ප්‍රමාණයක් පිළිවෙලකට අඩු කරලා තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ නිවසේ උඩුමහලේ සැලැස්ම. එහෙමත් නැත්නම් ෆර්ස්ට් ෆ්ලෝර් ප්ලෑන් එක. මේ උඩුමහල නිවසේ අයිතිකරුට අවශ්‍ය පරිදි ලස්සනට නිර්මාණය වෙලා තියෙනවා. මේ උඩුමහලේ ටීවී ලොබි එකක්, කිචන් ඇන්ඩ් ඩයිනින්, ජිම් එකක්, බෙඩ්රූම්ස් 3ක් සහ කොමන් බාත්රූම් එකක් අන්තර්ගතයි. මේ තියෙන්නේ උඩුමහල නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙන ජිම් එකක එහෙමත් නැත්නම් ශාරීරික ව්‍යායාම කරන කාමර දෙකක ෆොටෝස් දෙකක්. මේ වම් අත පැත්තේ ෆොටෝ එකේ තියෙන විදිහට නිර්මාණය කළොත් අනිවාර්යයෙන්ම AC එකක් සවි කරන්න වෙනවා. මොකද ඒ කාමරේට වාතාශ්‍රයන තැනක් නැති නිසා. හැබැයි මේ දකුණු අත පැත්තේ ෆොටෝ එකේ තියෙන විදිහට නිර්මාණය කළොත් AC අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ලොකු ග්ලාස් පැනල් ලොකු වින්ඩෝස් දාලා තියෙනවා හොඳට වාතාශ්‍රය ලැබෙන විදිහට. ඇත්තටම අපේ සැලැස්මේ බලාපොරොත්තුව වෙන්නේ ඒ ආකාරයට ස්වභාවික සුළඟ නිවස තුලට ලබා ගැනීම. මේ බලන්න ග්‍රවුන්ඩ් ෆ්ලෝර් ප්ලෑන් එකයි ෆර්ස්ට් ෆ්ලෝර් ප්ලෑන් එකයි එක තැනකට අරගෙන බැලුවම ඔයාට පැහැදිලි වෙනවා බිම් මහල තුල මොනවද නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම උඩු මහල තුල මොනවද නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. මේ ආකාරයේ හොඳින් ඉඩ තියෙන ඉඩමක ඕනෑම නිර්මාණකරුවෙකුට ලස්සන නිර්මාණයක් නිදහසේ කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ නිවසේ අයිතිකරුගේ අදහස් සහ යෝජනාවලට නිර්මාණ ශිල්පියාගේ තියෙන අදහස් සහ යෝජනා විතරක් නෙමෙයි. ඔහුගේ දැනුම හා පළපුරුද්ද එකතු කරලා ලස්සන නිර්මාණයක් කරන්න ඕන හැටියේ අවස්ථාව තියෙනවා. මේ වගේ ලස්සන නිර්මාණ විතරක් නෙමෙයි. ඉංජිනේරු ශිල්පකම පිළිබඳව අමුද්‍රව්‍යයන් තෝරගන්නේ කොහොමද කියන එක ගැන කොන්ට්‍රැක්ටර් කෙනෙක් තෝරගන්නේ කොහොමද? ඇග්‍රීමන්ට් එකක් හදන්නේ කොහොමද? මේ ආකාරයට නිවාස ඉදිකිරීම ක්ෂේත්‍රයේ ඔයාට මුණ ගැහෙන විවිධ දේවල් තියෙනවා. নানা ප්‍රකාර දේවල් තියෙනවා. මෙන්න මේ හැම දෙයක් ගැනම ගනු ජේ YouTube channel එකෙන් මම ඉස්සරහටත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඔයාට මාව follow කරන්න පුළුවන් ගනු ජේ Facebook එකෙන්, Instagram එකෙන්, එහෙමත් නැත්නම් ගනු ජේ page එකෙන්.
මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටෙන් තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒකම එහා පැත්තෙන් තියෙනවා bell icon එක. ඔන්න ඔය bell icon එක click කරලා තියාගත්තොත් ඔයාට මගේ වීඩියෝ එකක් දාපු සැනින්ම බලන්න පුළුවන් වෙනවා. එහෙමනම් අලුත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ episode එකෙන් ආයෙත් අපි හම්බ වෙමු.